कैपिटल महाराजा समूहයට අයත් ICL බ්‍රෑන්ඩ් සමාගමේ ඊවා නිෂ්පාදන අද මෙරට පාසල් දියණියන් වෙනුවෙන් සනීප ආරක්ෂකතුමා නොමිලේ පිරිනැමීමේ ව්‍යාපෘතියක් ආරම්භ කළා. එය නම් කර තිබෙන්නේ දැරියගේ ශක්තිය ලෙසයි. එහි සමාරම්භක උත්සවය අද පැවැතුනේ දෙදිගම පෙරකුඹ මහවිද්‍යාලයේදී. කැපිටල් මහරජා සමූහයේ සමුහාධ්‍යක්ෂිකා ශාන්ති බගිරදන් මහත්මියගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම අවස්ථාවට කෑගල්ල මහරෝහලේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය මිහිරි ප්‍රියංගනී මහත්මිය, සබරකුඹ පළාත් නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂිකා දම්මිකා බණ්ඩාර රණසිංහ මහත්මිය, ශ්‍රී ලංකා බලදක්ෂිකා සංගමේ සබරගමුව පළාත් කොමසාරිස්තුමිය අනුජා විජේසිංහ මහත්මිය සහ රජයේ පෞල් සෞඛ්‍ය සේවා සංගමේ සභාපතිනි දේවිකා කුඩිතුවක්කු මහත්මිය, දෙදිගම පෙරකුඹ මහවිද්‍යාලයේ විදුහල්පති කල්පනී නිසංසල ජයසුන්දර මහත්මිය ඇතුළු පිරිසක් එක්ව සිටියා. ආර්ථික අපහසුතා හේතුවෙන් දැරියන්ගේ ඔසප් සනේ පරක්ෂාවට ගැටලු පැනනගී ඇති සමයක ඔවුන්ගේ පාසල් ගමන බාධාවකින් තොරව අඛණ්ඩව සිදු කර ගැනීම සඳහා ශක්තිය ලබා දීම මෙම දැරියගේ ශක්තිය ව්‍යාප්තියේ අරමුණයි. මෙහිදී ඔසප් සනේ පරක්ෂාවේ වැදගත්කම සහ ඒ සඳහා ගත යුතු පියවරයන් පිළිබඳ පාසල් සිසුවියන් දැනුවත් කිරීම සඳහා වෛද්‍යවරුන්ගේ දේශනමාලාවක්ද ඇතුළත් කර තිබීම විශේෂත්වයක්. අද සිට දිවයින පුරා දුෂ්කර ප්‍රදේශවල පාසල් සිසුවියන් ලක්ෂයකට නොමිලේ සනේ පරක්ෂකත්ව පරිත්‍යාග කිරීම මේ හරහා සිදුවනවා. මිලට ගන්න බඩු කියලා අපි හිතන්නේ නැහැ. මේක ඕන එකක්. ගෑනු එක්කෙනාට ළඟම තියෙන මොනාද කියලා ඇහුවොත් මේකත් එක. මේක ඕනම දෙයක්. සනේ පරක්ෂක ශුවා කියන්නේ නිකන් දෙයක් නෙමෙයි. अपे कॉन्फिडेंस अपीट वेन मुकुत ओण नव इसराट अपीट खराने खरगा खराने मिथन दी मे पास तोरागे मे पिली बंद मम कैपिटल महाराज संविधान सह सिरसमाट स्तूतिवंतवा मे मोहते विशेष अपे दारुव वेणुवेन मट मतकाय सिरसमाध्यजाले विविध व्यापृति क्रियात्मक न्यूज फर्स्ट माध्य साक्षरता वेडिदीणुक अपे धर्वत्ते विविध वेडसटान संविधान कला निरंतर शक्ति मध्य शक्ति मद्भव एलियंगीतरा දරාගැනීමේ මේ ශක්තිය ඇතුළතින් ඔබ තුළ තිබිය යුතුයි. ඕනම ප්‍රශ්නයක ප්‍රශ්නයේ කොයි විදිහේද ප්‍රශ්නයට විසඳුම කොහොමද කියන දේ ඔබ දරාගෙන සකසා ගත යුතුයි. දේශීයමින්ම ජාත්‍යන්තර වශයෙන් අධ්‍යක්ෂින් බහුල නීති ක්ෂේත්‍රයේ ප්‍රවීණයෙකු වන ආචාර්ය හර්ෂ කබ්‍රල් මහතා ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ නව සභාපතිවරයා ලෙස වැඩබාරගෙන තිබෙනවා. ආචාර්ය හර්ෂ කබ්‍රල් මහතා ශ්‍රී ලංකාවේ බුද්ධිමය දේපොළ පනත, සමාගම් පනත, වාණිජ නීතිය, වාණිජ බේරුම්කරණය, ජාත්‍යන්තර වාණිජ නීතිය යන ක්ෂේත්‍රයන්හි සිවිල් සහ අපරාධ නීතිය සම්බන්ධයෙන් වසර 35ක අධ්‍යක්ෂින් බහුල ප්‍රවීණයෙක්. ජනාධිපති නීතිච්ඡේකු ලෙස වසර 17ක් කටයුතු කර ඇති ඔහු ශ්‍රී ලංකාවේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ සහ වාණිජ මහාධිකරණයේ පුළුල් අධ්‍යක්ෂින් සම්භාරයකට හිමිකම් කියනවා.